මැයි මාසේ අස්වැසුම සහනාධාරය බලාපොරොත්තු වෙන ඉන්න ඔයාට අද අපි විශේෂ පණිවිඩයක් අරගෙන ආවා. දෙවෙනි අදියරේ අයට මේ 15 වෙනිදා සල්ලි වැටෙන බවට සිස්ටම් අප්ඩේට් වෙලා ඉවරයි. ඒත් පළවෙනි අදියරේ අයට මොකද වෙන්නේ? බැංකු අභ්‍යන්තරයෙන් අපිට ලැබුණු විශේෂ තොරතුරක් අද අපි හෙළි කරනවා. දැනට ලැබෙන තොරතුරු අනුව අස්වැසුම දෙවෙනි අදියර සඳහා තෝරාගත් ප්‍රතිලාභීන්ට මේ මාසේ 15 වෙනිදා වන විට මුදල් බැර කිරීමට අදාළ සිස්ටම් දත්ත සකස් කර අවසන්. නමුත් බොහෝ දෙනෙක් අහන ප්‍රශ්නේ තමයි පළමු අදියරේ පිරිසට තාමත් අප්ඩේට් එකක් නැත්තේ ඇයි කියලා. ඒ ගැන තාමත් නිල වශයෙන් සිස්ටම් එකේ වෙනසක් පෙන්වන්නේ නැහැ. හැබැයි කලබල වෙන්න එපා. බැංකු අභ්‍යන්තර ආරංචි මාර්ග වලට අනුව අපිට දැනගන්න ලැබුණා ලබන සතියේදී මේ සියලු දෙනාටම මුදල් ලැබීමට නියමිත බව. බැංකු පද්ධතිය ඇතුලේ මුදල් නිදහස් කිරීමට අදාළ මූලික කටයුතු මේ වෙනකොටත් සිද්ධ වෙනවා. මේ ගැන නැවුම් තොරතුරක් ලැබුණ ගමන් අපි ඔයාලව දැනුවත් කරන්නම්. ඔයාලා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ජය වේවා.